සුබ දවසක් කියලා ඉතින් ඔන්නවල අදත් පිළිගන්නවා SLMT අපේ YouTube channel එකට. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ ටිකක් වෙනස් වීඩියෝ එකක්. මේක ඊමණී වලට සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් ඇත්තටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් ප්‍රසිද්ධ ඒ වගේම එක්සිකියුටිව් ගිරයක් ගැන. මේක තමයි ඇෆිලියේට් මාකටිං කියන්නේ. ඇෆිලියේට් මාකටිං කියන්නේ සරලව කියනවා නම් තව කෙනෙක්ගේ භාණ්ඩයක් හෝ සේවාවක් අපි ප්‍රවර්ධනය කරනවා. ඒ ප්‍රවර්ධනය කරන එකට එයා සන්තෝෂයක් විදියට අපිට ගාණක් දෙනවා. නැත්නම් කමිෂන් එකක් දාන්න භාෂාවෙන් කියනවා කමිෂන් එකක් දෙනවා. අන්න එක තමයි ඇෆිලියේට් මාකටිං කියන්නේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ ඔයාලා දන්න කියන ප්‍රසිද්ධ සයිට් එකකින් කොහොමද ඇෆිලියේට් මාකටිං කරන්නේ කියලා. ඒ තමයි aliexpress. aliexpress කියන සයිට් එකෙන් මම අද කියලා දෙන්නේ කොහොමද ඔයා ඇෆිලියේට් මාකටර් කෙනෙක් එහෙම නැත්නම් aliexpress එක හරහා ඇෆිලියේට් කරලා සල්ලි හොයන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. මේ අලුත් විදියට account එකක් හදාගන්න. ඔයාලා aliexpress කියලා search කරාම සමහර විට ඒවි Google එකේ මෙන්න මේ මෙතන ඔයාලට පේන්නේ ad කියලා තියෙන මෙන්න මේ site කියන්න එපා. ඔයාලට ටික පල්ලෙහාට ගියාම මෙන්න මේ ඉතින් portals aliexpress කියලා මෙන්න මේ site එකෙන් click කරන්න. එහෙම නැත්නම් ඔයාලා aliexpress affiliate කියලා search කරලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලා ගිහින් normal aliexpress site එකට යන site එකට ගිහිල්ලා ඔයාලා මෙහෙම පල්ලෙහාට යනකොට යටටම යන්න. යටටම ගියාම ඔයාලට automatically වෙන්නේ affiliate program කියලා. ඒක උඩ click කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහේ interface එකක් aliexpress portals කියලා. අර මම ඔයාලට කලින් site එක පෙන්වන්නේ මේ තියෙන්නේ. අන්නේ site එකෙන් එන්නේ මෙතෙන්ටම තමයි. මෙතෙන් තවල් පස්සේ ඔයාලා මෙතන තියෙනවා sign in කියලා. එහෙම නැත්නම් register කියලා. දැන් ඔයාලා account එක නැති කෙනෙක් නිසා ඔයාලා මුලින්ම කරනවා ඔයාලා account එකක් හදාගන්න එක. ඉතින් ඔයාලා මෙතන බලුවාට පස්සේ මේකේ ඉස්සරහා මෙතන ඔයාලට අදහසක් ගන්න පුළුවන් මේකේ මොන විදිහට වැඩ කරන්නේ කියලා. මේ ඒගොල්ලෝ දින easy via pay කියලා payments ගැන ඔයාලට මේ වයින් පොඩි දල වශයෙන් අදහසක් ගන්න පුළුවන්. මෙයාලා කියන්නේ how it work කියලා. register get link get pay කියන්නේ register වුණා get link එකක් කරගත්තා සල්ලි ගත්තා කියලා එයාලා සරලව කියනවා ඒක. ඉතින් ඒ විදිහේ සරල දෙයක් කියයි. සරල කියන්නේ මේක ඇත්තටම සරලයි වුණාට සංකීර්ණයි. අපි මොලේ පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම අපේ උනන්දුව මත තමයි මේ වැඩේ තීරණය වෙන්නේ. ඒකත් ඔයාලට කියන්න ඕනේ. ඉතින් අපි බලමු register වෙන කොහොමද. මෙන්න මෙතන ඔයාලට register කියන එක තියෙනවා. අන්නේ register කියන එක උඩ click කරන්න. register එක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. දැන් අපිට account එකක් නැහැ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන register කියන එකට යන්න. register කියන එකට ගිහිල්ලා මෙතන පල්ලෙහාවට මෙතන ඔන්න කැමෙන ඔයා email address එක මෙතන password එක type කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන gmail එක click කරලා මෙතන gmail එක click කරලා මෙතනින් ඔයාලා අදාළ gmail එක තෝරගත්තට පස්සේ ඒත් ගැටලුවක් නැහැ. ඒක ඔයාලගේ email එක යනකොට දැන් මම මෙතන මගේ gmail එකයි password එකයි type කරලා මම account එකක් create කරගන්න create account දෙන්නා. ඊළඟට ඔයාලා ඒ විදිහට email එකෙන් sign in වුණාට පස්සේ ඔයාලා එනවා මෙන්න මේ විදිහේ page එකට මේ විදිහේ interface එකට aliexpress portal කියලා. මේ තියෙන්නේ අපේ account එක දැන් තමයි හදාගන්න පටන් ගන්න තියෙන්නේ මෙතන ඉඳලා. one step away from your fortune. මෙතන basic information ටික මුලින් තෝරන් දෙනවා. මෙතන ඔයා individual කියන්නේ ඔයා තනියෙන් කරන දෙයක් නම් ඔයා මෙතන individual පුරවන්න. ඔයා company එකක් විදිහට ඒ කියන්නේ ඔයාලා සමාගමක් හෝ shop එකක් විදිහට කීප දෙනෙක් එකම company එකක් වගේ නම් ඔයා මේ පැත්ත තමයි fill කරන්න ඕනේ. ඉතින් මේක individual කරන නිසා මෙතන ඔයාලගේ first name දෙන්න last name ඒ වගේම media type එකට මෙතන non ඔයා කැමති network දුන්න ගමන් non මෙතන උඩ දුන්න non network දෙන්න. ඊළඟට මෙතන country region එකට අපිට aliexpress එකෙන් ලංකාවට කෙලින්ම සල්ලි direct ගෙන්න ගන්න පුළුවන් ලංකාවේ බෑග් වලට. ඉතින් මෙතන බලලා ගියම ශ්‍රී ලංකාව තියෙන මෙතන ශ්‍රී ලංකාව තෝරන්න මේ විදිහට. නම් ඒක දුන්නා non network දුන්නා ශ්‍රී ලංකාව දුන්නා ශ්‍රී ලංකාව දෙලා මෙතන next දෙන්න ඔයාලා. ඊට පස්සේ දෙවෙනි එතන next දුන්නාට පස්සේ දෙවෙනි step එක විදිහට site information කියනවා. මෙතනදී ඔයාලට තියෙනවා මෙතන media type කියලා තියෙනවා. media type එක විදිහට මෙතන ඊතලයේ click කරාම මෙතන එනවා social network others drop shipping ඒ විදිහට ඔයාලා මෙතන social network දෙන්න. social network දුන්නා මෙතන එනවා select media type කියලා. select media type එකට social group නම් social කියන්නේ ඔයා මේ item share කරන්නේ මොනවද? ඒ කියන්නේ social group ද ඔයා influencer කෙනෙක්ද? මෙතන ඔයාලා දෙන others එක දෙන්න.
ඊට පස්සේ දැන් ඔයා මෙතන social medias වල ගොඩක් share කරන නිසා ඔයා ගොඩක් දේ ගන්න social medias වල නිසා social දීලා මෙතන others දෙන්න ඔයාලට එහෙම නැත්නම් මෙතන others නැතුව මෙතන social groups දුන්නවා මෙතනින් ඔයාලා select කරන්න එනවා මම එකක් පෙන්නනවා මෙතන social group එක මෙතන select කරනවා මොන social group එකේද මේක Facebook මෙතන Snapchat WhatsApp ඒ විදිහට එනවා හරිද ඒ නිසා මේ ඔයාලා ගොඩක් දුන්න මේක others දාගෙන ඒකට on එකකට පාවිච්චි කරන්න පුළුවන් ඊළඟට මෙතන ඔයාලගේ ඔයාගාව මොකක් හරි channel එකක් තියෙන YouTube channel එක හෝ එහෙම නැත්නම් ඔයාලා වෙබ්සයිට් එක කරනවා ඒක වෙබ්සයිට් එක බ්ලොග් එකක් කරනවා බ්ලොග් එක නැත්නම් Facebook page එකක් කරනවා Facebook page එකේ නම දාලා එහෙම නැත්නම් ඒක දාලා මෙතන ඔයාලගේ link එක තියෙනනේ අන්නේ link එක මෙතන දාන්න ඕනේ ඊට පස්සේ ඔයාලා දැන් මෙතන ඔයාලා channel එක හෝ වෙබ්සයිට් එක Facebook page එකේ නම දාලා එතන link එක දාන්න ඊට පස්සේ මෙතන ඊළඟට පල්ලෙහාට ගියාම ඔයාලට එනවා මෙතන තියෙන්නේ traffic distribution කියලා කියන්නේ ඔයාලා මේ affiliate program එක ටාගට් කරන රට. ඒ කියන්නේ ඔයාලා ශ්‍රී ලංකන් බේස් එක ටාගට් කරනවා ශ්‍රී ලංකාව දාන්න ගොඩක් දුර ශ්‍රී ලංකාව ටාගට් කරනවා මොකද ශ්‍රී ලංකාව වගේ රටවල් ශ්‍රී ලංකාව ඉන්දියාව වගේ රටවල් ගොඩක් දුරට මේ වයින් බඩු ගන්න පෙළඹෙනවා අඩුයි කියන්නේ පොඩි items ගන්නවා සාමාන්‍ය පුංචි ගණන් වල ඒවා ඒවට ලොකු ගානක දෙයක් වටිනාකම දෙයක් ගන්නෙ නැහැ මේ ලංකාව ඉන්දියාව වගේ ඒ ආශ්‍රිත රටවල්. ඒ නිසා ගොඩක් දුරට හොඳයි මෙතනින් USA United States United Kingdom ඉතින් ඇමරිකාව ඉංගලන්තය කැනඩාව ඒ වගේ countries පුළුවන් තරම් ඇඩ් කරන්න මොකද එතකොට ඔයාලා මේක වැඩිපුර යනවා පිටරට ෆෑන් බේස් එකට පිටරට බේස් එක තමයි ටාගට් කරනවා වෙන්නේ එතකොට එතනින් ඒ නිසා ඒ වගේ countries පුළුවන් තරම් ඇඩ් කරන්න ලංකාවට ඇඩ් නොකරින් ඔයාලා ලංකාවට ඇඩ් කරගන්න නැහැ ඊළඟට ඒ රටවල් තව දෙයක් වගේ කියනෝනේ මේ ඇඩ් කරන්න පුළුවන් ඔකට රටවල් 3යි. මෙතන ඊළඟට පල්ලෙහාට ගියාම මෙතන තියෙන ඔයාලා මෙතනදී වැඩිපුර ඇෆිලියේට් කරන කැටගරිස්. මේ කැටගරිස් වලත් ඔයාලට කැටගරිස් 3යි ඇඩ් කරන්නේ මෙතන තියෙනවා. මේ විදිහට foods, home applications, computer and office මේ විදිහට applications තියෙනවා. ඔයාලට මේ විදිහට මේ home applications මේ විදිහට ඔයාලට පුළුවන් කැමති කැටගරි එකක් කියන්නේ. ඔයාලා වැඩිපුරම ඇෆිලියේට් කරන අනිත් කැටගරිස් පුළුවන් ඔයාලට කරන්න. මෙතනදී ඔයාලා වැඩිපුරම කරන්න බලාපොරොත්තු වෙන ඒවා 3ක් ඔයා මේ විදිහට ඇඩ් කරන්න මෙතන ඉලෙක්ට්‍රොනික කම්පොනන්ට්ස් and සප්ලයිස් මේ විදිහට ඇඩ් කරන්න ඇඩ් කළා මෙතන ඔයා පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න ඕනේ මම මේ ඒ කියන්නේ I have a YouTube channel එක මට YouTube channel එකක් තියෙනවා මම YouTube channel එක හරහා තමයි මේ affiliate program එකට සහභාගී වෙන්නේ එහෙම නැත්නම් මම ගාව තියෙනවා Facebook page එකක් මම ඒ page එකෙන් තමයි මේ දේ කරන්නේ ඒ විදිහට කියලා මම මේ දේ කරන්න කැපවීමෙන් කරනවා කියලා ඒ වගේ යාට ඔයා ගැන හොඳ අදහසක් ගන්න පුළුවන් විදිහේ description එකක් දාන්න ඒ description එක දාලා ඊට පස්සේ මේක ඔක්කොම fill කරලා ඉවරලා ඔයා මෙතන next දෙන්න ඕනේ ඊට පස්සේ ඔයාලා next දුන්නාට පස්සේ මෙන්න මේ page එක කියන්නේ මෙතන තුන්වෙනි පියවර contact information කියලා මෙතන ඔයාලා දෙන phone number එක දෙන්න මේක නැත්නම් දෙන්න අත්‍යවශ්‍ය නැහැ optional කියලා දෙනවා ඔයාලා දෙනවා නම් දෙන්න ගැටුවක් නැහැ ඊට මෙතන instant messengers කියන එකේ ඔයාලා මෙතන පුළුවන් WhatsApp Facebook Messenger Telegram ඒ විදිහට ඔයාලා කැමතිද මෙතන WhatsApp දෙනවා ඔයාලා WhatsApp පාවිච්චි කරනවා ඔයාලා WhatsApp number එක දෙන්න දීලා මෙන්න මෙතන මේකට අනිවාර්යෙන් දෙන්න ඕනේ email address එක දෙන්න ඕනේ ඔයා ඒතකොට මෙතන මේ aliexpress එකට log වෙච්ච email address එකම දෙන්න ඒක ගැටුවක් නැහැ දීලා මෙතන send දුන්නාට පස්සේ ඔයාලා email එකට එනවා verification code එක අන්නේ verification code එක මෙතන type කරලා next දෙන්න ඒ ටික තමයි මේ page එක ගන්න ඉතින් අපි දැන් මේක fill කරගමු ඕන ඉතින් හරි අපි දැන් අපේ අන්තිම පියවරට ඇවිල්ලා තියෙන්නේ verification එක මේ තියෙන්නේ මෙයාලගේ agreement එක මේ තියෙන aliexpress affiliate program service agreement කියලා දෙනවා මේ agreement එක මේක ඉතින් මෙහෙම පල්ලෙහාට යන්න ඕනි පල්ලෙහාට ගියාට පස්සේ මේක මෙහෙම ඇදි මෙහෙම page එක දනකලා පල්ලෙහාට ගියොත් ඒගොල්ලෝ සමහර මේ confirm කරන්න දෙන්නේ නැහැ මේ ඔක්කොම මේක කියවලා එන්න කියලා එයාලා notification එකක් මෙතන උඩින් වැටෙනවා ඒ නිසා ඔයාලා ගොඩක් දුරට හොඳයි මෙන්න මේ විදිහට පල්ලෙහාට මෙහෙම යනවා නම් මේක මෙහෙම පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන I confirm I have read කියලා මේ ටික මේකට ටික් එකක් දාලා මෙන්න මෙතන confirm දෙන්න confirm දුන්නාට පස්සේ congratulations we will complete the registration review within 1 to 2 days දැන් දවසක් හෝ දෙකක් ඇතුළත එයාලා අපේ registration එක කරනවා කියලා ඒකට okay එකක් දුන්නකම මෙතන load වෙනවා load වෙලා your application is current
ඉතින් මෙන්න මේ විදිහට එනවා thank you for interest the aliexpress affiliate program your application is currently being processed. එන අපේ application එක දැන් process වෙනවා. අපි දවසක් හෝ දෙකක් යනකොට අපේ මේක හරියාවි. ඉතින් මම අදට වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මම අලුත් ඒ කියන්නේ 2021 ගේ මේ අලුත් අවුරුද්දේ විදියට account එකක් හදන විදිය පෙන්නුවා. ඉතින් ඔයාලට පුළුවන් තාමත් පටන් ගන්න නැති කෙනෙක් නම් account එක හදන්න. මම ඊළඟ වීඩියෝ එකේ මේකේ pay out ගන්න කොහොමද, වැඩේ කරන්නේ කොහොමද, ඒ ටික ගැන කියලා දෙන්නම්. ඒක මගේ account එක active වුණාට පස්සේ. ඉතින් එතකන් අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහාට subscribe button එක press කරලා දැන් අපිට එකතු වෙන්න කියන එකත් මතක් කරනවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.